හරි ඉතින් ඔයාලා අදත් එකතුලා ඉන්නේ Anytiplk channel එකේ PC build video එකක් එක තමයි. ඉතින් මේ PC build එකේ අපි ඇත්තටම කිව්වොත් එහෙම PC එකේ අනික් components ටික devices ගන්න නැහැ. මොකද ඒකේ PC එක විතරයි යා build කරගන්නේ. ඉතින් මේ වීඩියෝ එක ගැන කතා කරද්දි මුලින්ම Mawanalla stylee computers එකට thank you කියන්න ඕන. මොකද මට මේ වීඩියෝ එක ගන්න chance එක දුන්නට. මේ චුට්ට බලලා යන්න ඔයාලා නැත්තම් සමහරට යටින් අමුතු කමෙන්ට් දායි. එහෙම කියන්නේ හේතුව තමයි මේ වීඩියෝ එක අපි හුඟක් අපහසුවෙන් තමයි ගන්න පුළුවන් උනේ. ඒ කියන්නේ හැම එකක්ම අන්බොක්සින් වගේ දේවල් ගන්න බැරි වුණා. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙනම් ප්‍රොසෙසර් එහෙම මදර්බෝඩ් එකට දාලා ෆික්ස් කරලා තමයි තිබ්බේ. ඉතින් අර වීඩියෝ එකට ලස්සනක් ගේන්න ඒ වගේ ඔයාලටත් පොඩ්ඩක් බලනකොට ආසාවක් දැනෙන්න විදිහට ඒ වගේ පොඩි දේවල් ටිකක් තියෙනවා. ඒ ගැන වැඩි හිතන්න එපා. ඒනට ඔයාලට හුඟක් දේවල් ටිකක් මේකෙන් දැනගන්න පුළුවන් වෙයි. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මේ වීඩියෝ එකේ මේ PC එක හැදෙන්නේ ප්‍රෝග්‍රෑමර් කෙනෙක්ට. එයා පිටරට කම්පැනි එකක වැඩ කරන අය කෙනෙක්. ඒ වගේම එයා ගේම් වලටත් පොඩි ආසාවක් තිබිලා තිනවා. ඒ නිසා එයා ෂොප් එකේ අයලත් එක්ක කතා කරගෙන ග්‍රැෆික් කාඩ් එකකුත් තෝරගෙන තිබ්බා. ඒත් එක්කම කියන්න ඕනේ ඔයාලටත් මේ වගේ PC එකක් බිල්ඩ් කරගන්න ඕන නම් ගේමර් කෙනෙක් වෙන්න පුළුවන් ඔයා. ඒ වගේම ප්‍රෝග්‍රෑමින්, ඒ වගේ වීඩියෝ එඩිටර් කෙනෙක් වෙන්න පුළුවන්. 3D ඩිසයින්. ඒ වගේ ඕන එකක් කරන ඔයාලට පුළුවන් ෂොප් එකට ගිහිල්ලා කතා කරලා එලත් එක්ක PC එකක් බිල්ඩ් කරගන්න, කොටේෂන් එකක් ගන්න, ඒ වගේ දේවල් කරගෙන ලස්සනට වැඩක් කරගන්න පුළුවන්. මේ වීඩියෝ එකේ අපි පාවිච්චි කරන්නේ 8GB RAM එකක් විතරයි. ඊට පස්සේ යාගේ ජොබ් එකට අදාළව ඒ පාවිච්චි කරන software වල ප්‍රශ්නයක් ඇවිල්ලා මෙයා ආපහු RAM එක මදි වෙලා තිබිලා ආපහු RAM එකක් ඇඩ් කරගත්තා 8GB එක. ඒකට 16GB විදියට. ඉතින් මේ වීඩියෝ එකේ පාවිච්චි කරන්නේ 8GB RAM එකක් විතරයි. 4GB graphic card එකත් එක්ක. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඔයාලට මං හිතන්නේ පේනවා මේ මදර්බෝඩ් එක. ඉතින් මේ මදර්බෝඩ් එක ගැන කිව්වොත් එහෙම MSI H510M-A PRO කියන මදර්බෝඩ් එක තමයි මෙතන තෝරගෙන තියෙන්නේ. මේ මදර්බෝඩ් එකට අපිට Intel 10th gen සහ 11th gen යන ජෙනරේෂන් දෙකේම ප්‍රොසෙසර් අපිට මේ මදර්බෝඩ් එකත් එක්ක සම්බන්ධ කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඒ වගේම තව මේ මදර්බෝඩ් එක ගැන අපි කතා කරොත් එහෙම ඔයාලට DDR4 RAM පාවිච්චි කරන්න පුළුවන් උපරිම මේකේ 64GB වෙනකම් මේ මදර්බෝඩ් එකත් එක්ක මේකේ තියෙන RAM slot දෙක පාවිච්චි කරලා. ඒත් එක්කම මේකේ expansion slot ගත්තොත් එහෙම PCI Express X16 slot එක අපිට බලා ගන්න පුළුවන්. generation 4 එකත් එක්ක 11 gen processor එකක් පාවිච්චි කරනවා නම් ඔයාට PCI Express Gen 4 X16 slot එක පාවිච්චි වෙනවා. කියන්නේ generation 4 එකකින් ඔයා 10 gen processor එකක් පාවිච්චි කරොත් එහෙම PCI Express Gen 3 විදියට තමයි ඔයාගේ graphic card එක CPU එකත් එක්ක සම්බන්ධ වෙන්නේ. ඒකත් ඔයා මතක තියාගන්න ඕනේ මේ වගේ මදර්බෝඩ් එකක් ගන්නකොට. ඒත් එක්කම ඔයාලට මේ මදර්බෝඩ් එක Wi-Fi, ඒ කියන්නේ laptop වල වගේ තියෙන Wi-Fi card එකක් එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. slot එකක් තියෙනවා මේකේ M.2 slot එකක් E key විදියට. ඒ කියන්නේ ඒකේ කට රටාව. ඒත් එක්කම ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් storage devices පාවිච්චි කරනවා නම් M.2 slot එක තියෙනවා PCI Express Gen 3 වලින්. ඔයාලට එතෙන්ට NVMe එකක් හෝ SATA විදිහට තියෙන SSD එකක් සවි කරගන්න පුළුවන්. ඒත් එක්කම මේ MSI මදර්බෝඩ් වල විශේෂ දෙයක් තියෙනවා. ඔයාලට හදිස්සියක හරි මදර්බෝඩ් එකේ මොකක් හරි trouble shoot එකක් කරගන්න අවස්ථාවක් වුණොත් එහෙම ඒකට ලේසි වෙන විදිහට මේකේ තියෙනවා මේ MSI ලගේ මදර්බෝඩ් වල මේ easy debug LEDs කියලා. ඒ කියන්නේ මේ LEDs වලින් ඔයාලට පුළුවන් හදිස්සිය ඔයාගේ ප්‍රොසෙසරේ RAM එක VG එක වගේ අන්නේ වගේ දේවල් වල මොකක් හරි ෆෝල්ට් එකක් තියෙනවා නම් අපිට LED වලින් ඉන්ඩිකේට් කරනවා මෙන්න මේ විදිහට ප්‍රශ්නයක් තියෙනවා කියලා. ඉතින් අන්න ඒක ඔයාලට ඇත්තටම වැදගත් වෙනවා. ඔයාලගේ PC එකේ මොකක් හරි ප්‍රශ්නයක් ආපු වෙලාවට. හුඟක් වෙලාවට මම නම් දැකලා තියෙන්නේ මේ MSI මදර්බෝඩ් වල තමයි තියෙන්නේ. තියෙනවා ඒනට තියෙන්නේ හුඟක් ගණන් මදර්බෝඩ් වල මේ වගේ low budget range එක කියන H series මදර්බෝඩ් වල හුඟක් වෙලාවට අඩුයි. ඒනට දැන් මේ MSI බෝඩ් වල අපිට ඒක බලා ගන්න පුළුවන්. අන්න ඒ වාසිය තියෙන ඔයාලට මේ වගේ මදර්බෝඩ් එකක් ගන්නකොට. ඉතින් අපි මේකේ processor එක විදිහට පාවිච්චි කරන්නේ Intel Core i5 10 Gen i5 processor එකක් තමයි මෙතන පාවිච්චි කරන්නේ 10500 කියන මොඩල් එක. ඉතින් මේකේ ඔයාලට onboard graphic බලා ගන්න පුළුවන්. ඔයාලට ඒ කියන්නේ graphic card එකක් තිබ්බත් නැතත් ඔයාලට මේකෙන් monitor එකකට output එකක් ගන්න පුළුවන්, display එකක් ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් processor එක ගැන කතා කරොත් එහෙම අපි මේකේ අපිට cores 6ක් සහ thread 12ක් විදිහට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේකේ processor එකේ base clock එක එහෙම නැත්නම් සාමාන්‍ය speed එක GHz වලින් ගත්තොත් එහෙම 3.1ක් තියෙනවා. ඒත් එක්ක මේකේ max turbo frequency එක ගත්තොත් එහෙම 4.5ක් විදිහට වෙනකන් වැඩි වෙනවා. ඒක ගොඩක් දුරට වැඩි වෙන අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒක ඇත්තටම වටිනවා. ඒත් එක්ක මේ cache memory එක ගැන කිව්වොත් එහෙම MB 12ක 12 MB
ස්මාර්ට් කෑෂ් මෙමරි එකක් මේ ප්‍රොසෙසර් එක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේකේ GB 128ක් දක්වා RAM එක සපෝට් කරනවා. හැබැයි මේ අපි ගහන මදර් බෝඩ් එක අනුව ඒක වෙනස් වෙනවා. දැන් මේ මදර් බෝඩ් එකේ RAM slot දෙකක් තියෙන හින්දා අපිට පාවිච්චි කරන්න පුළුවන් උපරිම 64 එක 64GB විතරයි. කියන්නේ 32 ස්ටික් දෙකක් ගහගන්න විතරයි පුළුවන්. ඔයාලා දැන් RAM ස්ටික් 4ක් වගේ පාවිච්චි කරන බෝඩ් එකකට ගියොත් එහෙම 128 දක්වා ඒ RAM slot අනුව ඔයාලට මේකේ ප්‍රොසෙසර් එක කොහොමද සපෝට් කරනවා GB 128ක් දක්වා RAM එක. ඒක DDR4 1666 කියන ස්පීඩ් එකෙන් තමයි සපෝට් කරන්නේ. ඒත් එක්ක මේකේ UHD Intel UHD graphics 630 අපිට onboard graphic විදියට බලා ගන්න පුළුවන්. එතකොට අපි මේ මදර්බෝඩ් එකට RAM එක විදිහට අපි තෝරගෙන තියෙන්නේ DDR4 3200 MHz තියෙන Cosair Vengeance LPX තනි 8GB RAM එකක් තමයි මෙතන අපි පාවිච්චි කරන්නේ. මේකෙදි මම ඔයාලට කලින් කිව්වා වගේ මෙයා පස්සේ මේකට තව 8GB එකක් දාගත්තා. ඊට පස්සේ මේකේ boot drive එක විදිහට අපි පාවිච්චි කරනවා Western Digital Green SATA විදිහට තියෙන M.2 SSD එකක් පාවිච්චි කරනවා OS එක දාගන්න 480GB එකක් තමයි අපි එතන පාවිච්චි කරන්නේ. මේකේ storage විදිහට Seagate barracuda 1TB hard disk එකක් පාවිච්චි කරනවා. මේකේ විශේෂයෙන්ම කියන්න ඕනේ මේකේ graphic card එක විදිහට පාවිච්චි කරන්නේ MSI Radeon RX 6500 XT MEC 4GB graphic card එක. graphic card එක ගැන කතා කරනවා නම් මේක PCI Express Gen 4 සහ X4 විදිහට අපිට බලා ගන්න පුළුවන් මේකේ PCI බස් එක. මේකේ memory එක අපිට 4GB බලා ගන්න පුළුවන් GDDR6 වලින්. මේකේ power consumption එක ගත්තොත් එහෙම watt 107ක් පාවිච්චි වෙනවා. ඉතින් අපිට මේකට power connector එකක් සම්බන්ධ කරන්න ඕන 6 pin විදිහට. මේලා recommend කරන PSU එක power supply unit එක අපිට ආවම වශයෙන් watt 400 ගවත් power supply එකක් අපි මේ card එක පාවිච්චි කරනවා නම් ඕන කරනවා. ඉතින් අපිට මේ විදිහට තමයි graphic card එකේ box එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි ඉතින් අපිට මේකේ unboxing video එක මට ඔයාලට ගේන්න බැරි වුණා. මේ විදිහට අපිට graphic card එකේ මම මෙතන වලට photo එකක් දාලා තියෙනවා. අපි මේකට ගත්ත කේසින් එක තමයි මේ කේසින් එක අපිට ATX motherboard එකක් දක්වා සපෝට් කරනවා කිසි ප්‍රශ්නයක් නැතුව. ඒ වගේම ෆෑන් කීපයක්ම අපිට මේකට සම්බන්ධ කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේකේ අවසාන වශයෙන් power supply unit එක විදිහට GPM series එකේ watt 700 power supply unit එකක් තමයි අපි මේකට පාවිච්චි කරන්නේ. අපි ඔක්කොම assemble part එක ඉවරනොත් පස්සේ අපි ඔයාලට පේනවා මෙතන on කරගත්තා. අපි මේකට SSD එකක් දාලා තියෙන්නේ SATA mode එකේ NVMe එකකුත් නෙමෙයි. ඒත් ඔයාලා දැක්කා ඒක ස්පීඩ් එක තප්පර දෙක තුලින් desktop එකට ගියා. මම ඔයාලට පොඩ්ඩක් ලං කරලා පෙන්නන්නම්. ඔයාලට මෙතන මම පෙන්නන task manager එකේ CPU එක අපිට Core i5 10500 විදිහට එහෙම බලා ගන්න පුළුවන්. ඒ වගේ RAM එක. මේ වෙනකොට අපි මෙතෙන්දී graphic card එකේ drive එක install කරලා නැහැ. ඒ නිසා මෙතන අපිට graphic card එක පෙන්නන්නේ නැත්තේ. ඒකත් කියන්න ඕන උතන යට නැත්තම් පෙන්නනවා ඒක. මේක assemble part එක නම් ඔයාලට පෙන්නන්න බැරි වුණා. මොකද මේ වෙලේ පොඩ්ඩක් කලබලයි. අපි මේකට fan විදිහට ඔයාලට පේනවා අරන් තියෙනවා ඉස්සරහට red color එකකින් fan තුනක් සහ පිටිපස්සට කොළ පාට එකක් තමයි පාවිච්චි කරේ. ඉස්සරහින් ගන්න උලන් ටික කේසින් එකේ පිටිපස්සෙන් එළියට යන විදිහට තමයි මේක fan ටික සවි කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම ඔයාලට කියන්න ඕනේ computer hardware ගැන මම video series එකක් කරගෙන යනවා. ඔයාලට ඒව ගැන ඉගෙන ගන්න ඕන නම් මම දැනටමත් මේ motherboard processor RAM වගේ වීඩියෝ කීපයක් දාලා තියෙනවා. ඒ ටිකත් බලන්න කියලා ආරාධනා කරනවා. ඔයාලා ඒ පැත්ත ඉගෙන ගන්න කැමති නම් මම යටින් links වගේක් දාලා තියන්නම් ඔයාලට. එහෙනම් අලුත් මේ වගේම PC build එකකින් ඒ වගේම තව laptop එකකුත් එන්න තියෙනවා unboxing වීඩියෝ එකක්. ඒකත් මම ළඟදිම දානවා. එතකන් ගිහිල්ලා එන්නම්. මම නිපුණ දිල්ෂා.